ඔයාලා අදත් එකතු වෙන්නේ මගේ YouTube channel එකෙන් කියන අලුත්ම වීඩියෝ එපිසෝඩ් එකත් එක්ක. අද වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලංකාවේ වැඩිම සම්මාන දිනූ පුද්ගලික බැංකුවක් වන කොමර්ෂල් බැංකුවෙන් ලබා දෙන ජොබ් ඔපචුනිටීස් සහ ඉන්ටර්න්ෂිප් අවස්ථා ගැන. ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම මතක ඇතුව මේ වගේ ජොබ් ඔපචුනිටීස් සහ එඩියුකේෂන් අප්ඩේට් ගැන දැනගන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති ලින්ක් වලින් දැන්ම අපේ ගෲප් වලට සහ චැනල් වලට ජොයින් වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. කොමර්ෂල් බැංකුවෙන් ලබා දෙන මේ ඉන්ටර්න්ෂිප් ඔපචුනිටි එක ගැන ටිකක් කතා කරලා බැලුවොත්, ඒ කියන්නේ වටිනාකම ගැන ටිකක් කතා කරොත්, මේක මූල්‍ය ක්ෂේත්‍රයට එහෙම නැත්නම් වර්ල්ඩ් ෆයිනෑන්ස් එකට පිවිසෙන්න බලාපොරොත්තු වෙන කෙනෙකුට ගෝල්ඩන් ඔපචුනිටි එකක් කියලා හඳුන්වන්න පුළුවන්. මොකද මේකෙදි වඩාත් දක්ෂ වෘත්තිකයන්ගෙන් ඉගෙන ගැනීමට අවස්ථාවක් ලැබෙනවා. ඒ වගේම ලෝක මට්ටමේ බැංකුකරණය පිළිබඳ ඉතා වටිනා අත්දැකීම් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ශ්‍රී ලංකාවේ විශාලතම පෞද්ගලික බැංකුවක් වන නිසා ඔයාගේ එක්ස්පීරියන්ස් එක බිල්ඩ් අප් කරගන්න හැකියාවක් මේකෙදි ලැබෙනවා. ඒ වගේම තමයි ඔයා මේ ඉන්ටර්න්ෂිප් එකට ඇප්ලයි කරනවා නම් ඔයාට අනිවාර්යෙන් මේ සුදුසුකම් තියෙන්න ඕනේ. ඔයා වයස අවුරුදු 21කට වඩා අනිවාර්යෙන්ම අඩු වෙන්න ඕනේ. ඒ වගේම තමයි GCE O level විභාගයට පෙනී ඉඳලා අනිවාර්යෙන් විෂයන් 6ක් සමත් වෙලා තියෙන්න ඕනේ. ඒ විෂයන් 6 ඇතුලේ C සමාර්ථ 4ක් තියෙන්න ඕන ගණිතය ඇතුළුව. ඒ වගේම ඉංග්‍රීසි වලට A හෝ B සාමර්ථ්‍යයක් තියෙන්න ඕනේ. ඒ වගේම තමයි Edexcel හෝ Cambridge O level exam එකේදී අර කලින් කිව්වා වගේ විෂයන් 6 සමත් වෙලා තියෙන්න ඕනේ. ඒ විෂයන් 6 ඇතුළත අනිවාර්යෙන් ඉංග්‍රීසි වලටයි මැත්ස් වලටයි B සාමර්ථ්‍ය තුනක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඉංග්‍රීසි වලටයි මැත්ස් වලටයි B සාමර්ථ්‍යයක් තියෙන්න ඕනේ. ඒ වගේම ඒ වගේ B සාමර්ථ්‍ය තුනක් තියෙන්න ඕනේ සහ C සාමර්ථ්‍ය තුනක් තියෙන්න ඕනේ. ඒ B සාමර්ථ්‍ය තුනයි C සාමර්ථ්‍ය තුනයි එකතු වෙලා තමයි විෂයන් හයක් සමත් වෙලා තියෙන්න ඕනේ. එතකොට ඒ ලෙවල් සඳහා පෙනී සිටලා තියෙන්න ඕන අනිවාර්ය ෆිසිකල් අපේක්ෂාවෙන් සිටිනවා නම් ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. කොමර්ෂල් බැංකුවෙන් ලබා දෙන මේ ඉන්ටර්න්ෂිප් අවස්ථාව සඳහා ආයෝජන කරන්න ඔයාලා CV එක සෙන්ඩ් කරලා හරියන්නේ නෑ. අනිවාර්යෙන්ම ඔයාලගේ වෙබ්සයිට් එකට ගිහින් ඇප්ලයි කරන්න ඕනේ. මෙයාලගේ වෙබ්සයිට් එකේ ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. එතකොට මේ වෙබ්සයිට් එක තමයි www.combank.lk. ඔයාලා නැත්තම් Google එකේ සර්ච් කරලා මේ මෙයාලා පේජ් එකට යන්න පුළුවන්. මෙයාලගේ පේජ් එකට ගියාට පස්සේ කරියර් කියන ටැබ් එකෙන් මෙයාලා ජොබ් ඔපචුනිටිස් ගැන අප්ඩේට් එක ගන්න පුළුවන්. මෙයාලා කරියර් කියන ටැබ් එකට ගියාට පස්සේ මෙයාලගේ ජොබ් ඔපචුනිටිස් ගැන දාලා තිනවා මැනේජ්මන්ට් ට්‍රේනින්, ප්‍රවීන් ඇසෝසියේට්, එතකොට මාකටිං ඇසෝසියේට් ඉන්ටර්න්ෂිප් ගැන මෙයාලා අප්ඩේට් කරලා තියෙනවා. එතකොට මේ මැනේජ්මන්ට් ට්‍රේනින්, ප්‍රවීන් ඇසෝසියේට්, මාකටිං ඇසෝසියේට් ගැන මම වෙනම වීඩියෝ කරලා තියෙනවා. කොමර්ෂල් බැංක් කියලා ලබා ජොබ් ඔපචුනිටිස් ගැන. එතකොට මම අද වීඩියෝ එකේ කතා කරේ ඉන්ටර්න්ෂිප් අවස්ථාව ගැන. අපි බලමු මේකට කොහොමද ඇප්ලයි කරන්න කියලා. මේ ඩීටේල්ස් ගැන මම කලින් කතා කරා. එතකොට ඔයාලට පුළුවන් මේ ඇප්ලයි now කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට මේ ඔපචුනිටි එකට ඇප්ලයි කරන්න අවස්ථාව තියෙනවා.